හෙලෝ මගේ යාළුවෝ ඔක්කොටම. අද මම ඇත්තටම මේ වීඩියෝ එක කරන්න යන්නේ ගොඩක්ම මේ අපේ මැහුම් බෙදුම් කරන අක්කලා නංගිලාට තමයි වීඩියෝ එක. කොල්ලොත් ඉන්නවා නම් ඉතින් කමක් නෑ බලන්න. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව. ඇත්තටම මේක මං දැන් දෙක තුනකම දැක්කා. ඉතින් ඔයාලවත් දැනුවත් කරන්න කියලා තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. මට මතක් වෙලා. මේක මගේ පළවෙනි වීඩියෝ එක. පළවෙනි කියන්නේ ලංකාවේ කරන අයට මං ගොඩක් පිටරට ඔඩියන්ස් එක තමයි ටාගට් කරලා කරන්නේ. ලංකාවටත් මොකක් හරි කරන්න ඕන හින්දා තමයි මම මේ පටන් ගත්තේ. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම Google එකට ඇවිල්ලා සර්ච් කරන්න save patterns කියලා. මම මේ කලින් සර්ච් කරපු එක තියෙන්නේ. මේකේ ආවම ඇත්තටම තියෙනවා අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් PDF. කියන්නේ ඔයාලට එක එක දැන් ගොඩක් අය කරනවනේ ස්වයං රැකියාවක් විදියට මැහුම් බෙදුම් කටයුතු කරන කට්ටිය ඉන්නවා. එයාලට ඉතින් මේක වටිනවා. දැන් ඔයාලට මැහුම් බෙදුම් දන්න අයට මේක සයිස් වයිස් කරලා ඔයාලට පුළුවන් එයාලට පතුරන් කියන්නේ දැන් ඔය ඔයාලා දන්නවනේ මහන කට්ටිය දන්නවා පතුරන් කියන්නේ. ඇඳුමක් මහන්න අපිට අර බෝඩ් වල ඇඳලා අනම් මනම් අර පතුරන් කියලා තියෙනවා ඔයාලා දන්නවනේ. ඒවා මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක ඩ්‍රෙස් පැටර්න්ස් තියෙනවා, ෂර්ට් පැටර්න්ස් තියෙනවා, පෑන්ට්ස් ඇන්ඩ් ෂෝට් පැටර්න්ස් තියෙනවා, ස්කර්ට් ස්විම් වෙයාර් ඉඳන් ගොඩ දේවල් තියෙනවා මේකේ. යට යන්න යන්න ගොඩාක් දේවල් තියෙනවා. එක එක ඩිසයින් වල එක එක දේවල් ගොඩ තියෙනවා මේක. මේක දැන් ඇත්තටම අපි එකක් බලමු සිලෙක්ට් කරන්න. අපි බලමු ෂර්ට් පැටර්න් බලමු. ෂර්ට් පැටර්න් ගත්තාම ගොඩක් ෂර්ට් පැටර්න් තියෙනවා මේකේ. කොල්ලන්ට කෙල්ලන්ට ඔක්කොටම තියෙනවා ෂර්ට් පැටර්න්ස්. අපි එකක් සිලෙක්ට් කරමු බලමු. මේක සිලෙක්ට් කරගත්තාම තමයි ඔයාලට සේරම විස්තර එනවා. මේකේ මහන්න ඕන විදිහ, ගන්න ඕන දිග පළලවල් සේරම විස්තරත් එක්කම සේරම එනවා. මේ මේ R2යි ඉංග්‍රීසියෙන් තමයි එන්නේ. ඉතින් මේක ට්‍රාන්ස්ලේට් කරලා හරි මොකක් හරි ඇප් එකකට දාලා හරි ඔයාලට සිංහලෙන් එක හරි ගස්ස ගන්න පුළුවන්. සේරම ඉතින් සිංහලෙන් ඉතින් දෙන ඒවා නෑ. දැන් මේක විශේෂම දෙයක් තමයි මේකේ ඔයාලට දැන් මේ නමයි ඊමේල් එකයි සේරම දාලා මෙතන subscribe and download කියන එක එබුවහම ඔයාලට ඔයාලගේ මේල් එකට මෙයාලා විස්තර එවනවා. එයාලා කියන්නේ අලුතෙන් එන ඩිසයින් අනම් මනම් සේරම විස්තර ඔයාලට එවනවා. දිග පළලවල් දැන් මේ සේරම මේකේ තියෙනවා. මේකේ නෙක් එක සූට් මේ සේරම තියෙනවා විස්තර ඔයාලට බලා ගන්න පුළුවන්. සේරම ඩිසයින් තියෙනවා, කපන හැටි තියෙනවා, මේ සේරම තියෙනවා, මහන හැටි එනවා, නූල් වල ඩිසයින් එක ඉඳන් සේරම තියෙනවා. මේ ස්ටෙප් බයි ස්ටෙප් සේරම තියෙනවා. මහලා ඉවර වෙනකන් ඉඳලා දැන් ඔයාලට මේකෙන් මහන්න පුළුවන් කියන්නේ තව මං ගොඩක්ම මේකෙන් මේ ඔයාලට ඔපචුනිටි එකක් කියලා දෙන්න ඔයාලට මේකෙන් පතුරන් මේවා ඩිසයින් කරලා විකුණන්න පුළුවන්. දැන් එක එක ඩිසයින් දැන් මේක තව තියෙනවා ෂර්ට් මොඩල්ස් තියෙනවා. තව එක එක ඒවා තියෙනවා. ඔයාලා මේ පතුරන් මේවා පැක් හදලා ඔයාලට විකුණන්න පුළුවන් කට්ටිය. සෑහෙන ගණන් වලට මං හිතන්නේ ඔය 3000ට 4000ට මං දැකලා තියෙනවා පතුරන් පැක් විකුණලා තියෙනවා. මං ඒක දැකලා තමයි ඇත්තටම වීඩියෝ බලන්නත් හැදුවේ. මේ ඔයාලට ඉතින් හොඳ බිස්නස් එකක්. ඉතින් ගෙදරලා පතුරන් ටිකක් එහෙම මේ ඔයාලා ඉස්සෙල්ලා මහලා බලලා ඉන්න. ඇත්තටම හරියනවද කියලා. හරියනවා නම් ඉතින් කරන්න පුළුවන්. වැඩක් තමයි මේක ඉතින්. ගොඩක්ම ඉතින් මාකට් ප්ලේස් එක හරහා ඔයාලට කරන්න පුළුවන්. ඔයාලගේ පේජ් එකක් හදලා කරන්න පුළුවන්. ඔයාලට මාකට් ප්ලේස් එක හරහා විකුණ ගන්න බැරි නම් මං ඒක ගැනත් වීඩියෝ එකක් කරන්නම්. එහෙම වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් එකක් දාන්න බලන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. මං දැන් වීඩියෝ සීරීස් එකක්ම ගේන්න ඉන්නේ. ගොඩක්ම රට ඔඩියන්ස් ටාගට් කරාට ඉතින් ලංකාවේ දැන් තියෙන තත්ත්වෙත් එක්ක තමයි මං මේ ලංකාවටත් වීඩියෝ ටිකක් කරන්න කියලා බැලුවේ. එහෙනම් ඉතින් මටත් සපෝට් එකක් දෙන්න. ස්තුතියි..